පියස වෙත ඔබ ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මෙන්න මේ පෑන්ටිය තමයි මම අද කියලා දෙන අදහස් කරන්නේ. තොන් පෑන්ටිය කියලා මේකට කියන්නේ. ලේස් වලිනුත් කරන්න පුළුවන්. සිංගල් ජර්සි කොටන්, ඒ කියන්නේ 100ක් කොටන් රෙද්දෙන් කරගන්න පුළුවන්. ගොඩාක්ම සරල විදිහට බ්ලොක් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. බ්ලොක් එකක් නැතුව අපි සකස් කරගන්න පුළුවන් ආකාරයක් තමයි මම කියලා දෙන්නේ. ගොඩක්ම සරලයි. බලමු අපි මේක කොහොමද කරගන්නේ කියලා. මේකට දැන් සාමාන්‍යයෙන් මම බ්ලොක් එකක් හදන්නේ. ඔයගොල්ලන්ගේ තියෙන පරණ පෑන්ටියකින් සකස් කරගන්න පුළුවන්. මේක ඉස්සෙල්ලම මෙන්න මේ දෙපැත්ත කපා ගන්න. මේ දෙපැත්ත කපා ගන්න. එතකොට කපලා මේ විදිහට දිග අරගන්න. දිග අරගෙන මේක නැවත මෙහෙම සමානව නමා ගන්න. නමලා අල්පිනිති ගහගමු අපි. අල්පිනිති ගැහුවම මේක අපේ ඉදිරිපස පැත්ත. මේක පෑන්ටියේ පිටුපස මම B කියලා දැම්මා. මේකෙදි ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙතන මේ මිම්ම බලන්න මේ මිම්ම පොඩක් අඟල් භාගයක් ඉස්සරහට තියන්න. මෙතනින් අඟල් භාගයක් ඉස්සරහට තියලා ටේප් එක මෙහෙම නමා ගන්න. පැහැදිලි ඇති. මෙතන මාක් කරා. ඊට පස්සේ මේ ඉදිරිපසනේ ඊට පිටිපස්සෙත් ඒ වගේමයි අපි මෙහෙම තියලා දෙකට නමනවා. දෙකට නමලා මෙතන මාක් කරගන්න. මේකෙත් ඉස්සරහට භාගයක් තියලා නමා ගත්තා නම් හොඳයි. මේ පැත්තට අංශය පැත්තට තමයි අඟල් භාගයක් තියලා තියෙන්නේ. මෙතන මැද මාක් කරගන්න. ඊපස්සේ මෙන්න මෙහෙම තියලා නැවත ටේප් එක මේ විදිහට නමා ගන්න. නමලා එතනත් මාක් එකක් දාගන්න. මැද අපි දැන් මෙහෙම මාක් කරගත්තට පස්සේ මෙතන ඉඳන් අඟලක් ලකුණු කරන්න. ඒ ගානට මෙහෙම කෙලින් ටේප් එක තියලා ගත්තත් කමන්නේ. මේ විදිහට ඇඳ ගන්න. ඇඳගෙන අපි මේක මෙන්න මෙහෙම මෙන්න මෙතනට හැඩ කරගන්න තියෙන්නේ. ලේසි විදිහට හැඩ කරගන්න. පිටිපස්සෙත් එහෙමයි. මෙතන ඉඳන් මෙන්න මේ ගානට මෙහෙම හැඩ කරගන්න. ඊට පස්සේ අපි ඇඳපු හැඩ රේඛාව දිගේ කපා ගන්න තියෙන්නේ. අනුහුව තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා මතක තියාගන්න මෙතනින් අපි අඟල් කොච්චරක් අයින් කළද තියෙන්නේ කියලා මෙතන මැනලා තියාගන්න. එතකොට මෙතනට එනකොට අඟල් 3මාරක් තියෙනවා. පිටිපස්ස පළුවේත් අඟල් 3මාරක් තියෙනවා. මෙතන 3මාරයි, මෙතන 3මාරයි. මේ බලන්න. එතකොට මේ ගානට තමයි අපි රෙදි කොටස් දෙකක් කපා ගන්න ඕනේ ඔයගොල්ලෝ. මේ ගානට රෙදි කොටස් දෙකක්. ඉතින් මගෙන් ගොඩක් දෙනෙක් අහනවා මේ පෑන්ටිස් වලට ගන්න රෙදි වර්ගය මොකක්ද කියලා. දැන් සාමාන්‍යයෙන් 100ක් කොටන් මේ ඇදෙන රෙද්දක් තමයි ගන්න ඕනේ මේ. බලන්න අපි දැන් මේක කපනකොට මෙන්න මෙතන ඉඳන් අඟල් භාගයක් ඉහළට තියලා කපා ගන්න. මේ පැත්තෙත් එහෙමයි. අඟල් භාගයක් තියලා තමයි අපි උඩට අඟල් භාගයක් තියලා කපා ගන්න ඕනේ. මම දැන් මේ ගානට කපලා තියෙන්නේ. ඊට පස්සේ අපිට ෆෝල්ඩෙන් එක ගන්නවා. මම වෙනදා වගේම පටපන් දාන්න කියලා හිතුවා. එතකොට දැන් අපි මේක මැනගන්න ඕනේ මෙන්න මේ විදිහට බලන්න. දැන් අපි කපා ගත්තා මහ ගන්න යන්නේ. දැන් මේ මම මේ ෆෝල්ඩර් එකත් පාවිච්චි කරනවා. මේ ගැන මම ලොකු හැඳින්වීමක් කරලා තියෙනවා පසුගිය වීඩියෝ වල. ඒව නරඹන්න. බලමු අපි දැන් මේක මහ ගන්නේ කොහොමද කියලා. ඉතින් මේ කොටස් දෙක මෙහෙම තියන කන පිට පැත්ත හොඳ පැත්ත. එහෙම තියලා ඔයගොල්ලෝ අල්පනිත වලින් රඳවා ගන්න පුළුවන්. දැන් මේ තියෙන්නේ අපේ මෙන්න මේකතන තියෙන්නේ පිටිපස්ස පළුව අපේ හොඳ පැති දෙක උඩට හිටින්න තමයි මම මේ අල්පනිත ගහලා තියෙන්නේ. මේ තියෙන්නේ අපේ පෑන්ටියේ ඉදිරිපස පළුව. කරන්න යන්නේ මෙන්න මේ ෆෝල්ඩර් එක චුට්ටක් මම උඩට තියලා මහනවා. මෙහෙම තියලා
මෙන්න මේ මැදින් පොඩි නැම්මක් වගේ තියෙනවා. ඒක මෙහෙම තියලා normal machine එකෙන් කරන්නත් පුළුවන්. පසුගිය වීඩියෝ සියල්ලම මම normal machine එකෙන් කළේ. මේක අද zigzag machine එකෙන් කරන්න කියලා හිතුවා ඔයගලන්ට තේරුම් යන්නත් එක්ක. මෙහෙම තියලා අදින්නේ මොකුත් නැහැ අපි. ගානට zigzag කරගෙන යන්න තියෙනවා. බලන්න මෙන්න මේ විදිහට තමයි අපි එක කොටසක් එක පැත්තක් මහ ගත්තාම තියෙන්නේ. ඊට පස්සේ මේ වගේම තමයි ඔයගලන්ට අනිත් පැත්තටත් මේ ෆෝල්ඩ් එක තියලා සම්බන්ධ කරලා මහ ගන්න. එතකොට zigzag කරගන්නත් පුළුවන්. නැත්නම් normal machine එකේ මේ විදිහට මහන්නත් පුළුවන්. මේ පැත්ත තියෙන්නේ මේ විදිහට. මේ විදිහට තමයි ෆෝල්ඩ් එක අල්ලගත්තට පස්සේ තියෙන්නේ. ඊට පස්සේ බලමු ඊළඟට මොකක්ද කරන්න ඕනේ කියලා. බලන්න මේ අපේ පෑන්ටි ඉදිරිපස මම කතරයක් දැම්මා. ඊට පස්සේ මේක මෙහෙම කරලා මේ කොටසේ මැද්ද ලකුණු කරන්න. මේක තමයි මැද. අන්න අපි දැන් ෆෝල්ඩ් එකේ ප්‍රමාණය කපා ගන්න මෙහෙමයි. දැන් මෙතන මම 3මාරක් මාක් කරා. එතකොට 3මාරේව 4ක් තියෙනවා අපේ. මේ පැත්තට 3මාරයි, මේ පැත්තට 3මාරයි. ඒ වගේම පිටිපස්සෙත් මේ පැත්තට 3මාරයි, මේ පැත්තට 3මාරයි. එතකොට 3මාරේව 7ක් සම වෙන 4ක් ගන්න ඕනේ. එතකොට 3මාරේව 4ක් කියන්නේ 14ක්. අඟල් 4ක් අඟල් 14යි. ඊට පස්සේ මෙන්න මේ දුර මැනලා මන ගන්න ඕනේ. මෙතන 7ක් තියෙනවා. එක පැත්තක් 7යි. ඊට පස්සේ අනිත් පැත්තත් බලන්න. අනිත් පැත්ත තියෙන්නේ 6ක්. මේ ටික එකතු කරගන්න ඕනේ. එතකොට මේ ටික එකතු කරපුවම 27ක් එනවා. 27ට වඩා තව අඟලක් එකතු කරලා, ඒ කියන්නේ අඟල් 28ක ප්‍රමාණයේ ෆෝල්ඩ් එක තමයි අපි කපා ගන්න ඕනේ. බලන්න ෆෝල්ඩ් එක මැන ගන්න අඟල් 28කට. ප්‍රමාණය 28යි. 28ක ප්‍රමාණය තමයි මම ෆෝල්ඩ් එක කපා ගත්තේ. දැන් බලමු මේක පෑන්ටියට සම්බන්ධ කරලා මහගන්නේ කොහොමද කියලා. බලන්න මේ අපේ පෑන්ටි ඉදිරිපස මෙන්න මේ වගේ අඟල් භාගයක් වගේ ඉස්සරහට තියලා මේක මෙහෙම තියලා අල්පනිති ගහ ගන්න. එතකොට ඔයාලට මේක මහගෙන යන්න ලේසියි. මල් පිනිති ගැහුවා. ඊට පස්සේ එතන ඉඳන් අඟල් 7ක් අයින් කරන්න ඕනේ අපි. අඟල් 7ක් අයින් කරලා මෙතන මාක් එකක් දාමු අපි. අඟල් 7යි. පේන්නේ නැතුව ඇති අල්පනිතික් ගහනවා. අඟල් 7යි. අපි දැන් ඉදිරිපස මේ තියෙන ඉදිරිපසට මේ විදිහට අල්පනිතික් ගහලා මෙතන ඉඳන් අඟල් 7ක් මම මාක් කරා. මේ දුර අඟල් 7යි. ඊට පස්සේ මේ පිටිපස්ස පළුව දැන් මෙන්න මෙහෙමයි තියෙන්න ඕනේ. මේක අපි මෙතනින් තමයි අල්පනිත්ත ගහ ගන්න ඕනේ. ෆෝල්ඩ් එක මෙහෙම නමා ගන්න. මෙහෙම නමලා අල්පනිත්තක් ගන්න. ඊට පස්සේ මේ දොර තියා ගන්න ඕගොල්ලෝ. මෙතන ගානට තියා ගන්න. ඊට පස්සේ මේ කොටස මෙතන ඉදනුත් දැන් අපි තව අඟල් 7ක් මෙහෙට ලකුණු කරන්න ඕනේ. මෙතන ඉදනුත් අඟල් 7යි. 7ක් ගත්තා. මෙතන ඊට පස්සේ මේ ටික මෙහෙම තියලා සම්බන්ධ කරන්න.
ඔයාලට පැහැදිලි ඇති. දැන් මේක බලන්නකෝ මම මේක පෙන්නන්නම්. ඊට පස්සේ මේක මෙහෙම යන්නේ. ඔන්න ඔහොම තියෙන්නේ. බලමු. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ විදිහටම මේක වටේට මහ ගන්න. බලමු අපි මහන හැටි. බලන්න මේ අල්පනිත දෙකක් ගහලා තියෙන්නේ මම මැදට. ඒක චුට්ටක් එහාට කරලා මහ ගත්තා නම් හරි. මෙහෙම තියලා බලාගෙන ඉන්න. එතලා වගේම අදින්නේ කරන්නේ මොකුත් නැහැ. මේක මෙහෙම අදින්න එපා. මෙහෙම අදින්න එපා. ඉස්සෙල්ලා වගේම නිකන් මෙහෙම තියලා එක දිගට ඔයගලන්ට මහගෙන යන්න තියෙන්නේ. දැන් මෙතන තමයි අපේ පෑන්ටි මැද තියෙන්නේ. එතනට එනකන් මේ විදිහටම සාමාන්‍ය විදිහට මහගෙන යන්න තියෙන්නේ. දැන් අපි පෑන්ටි එක මහලා ඉවරයි. ඉතින් මේ විදිහට තමයි අපි මහගත්ත පෑන්ටි තියෙන්නේ. ගොඩක් ලස්සනයි. ගොඩක් තරුණ යුවතියන් මේ පෑන්ටියට ගොඩක් ඇලුම් කරනවා. මෙතන මේ පෑන්ටියේ මැද තියෙන්නේ මැදට ඔයාලට මලක් හරි බෝ එකක් හරි බටන් එකක් හරි ලස්සන දෙයක් මෙතනට අල්ලා ගන්න පුළුවන්. මම මෙතන සමන්ලයක් අල්ලලා තියෙනවා. ඒ අනිත් පැත්ත ඉතින් උත්සාහ කරලා බලන්න. ඔයාලට හැකියාවක් තියෙයි මේක ඇත්තටම සරල විදිහට කියලා දුන්න නිසා මහ ගන්න. අද වීඩියෝ එකට කැමති නම් ඔයගොල්ලෝ ලයික් එකක් දාන්න. ඒත් එක්කම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. නැවතත් මෙවැනි පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.